ඇතිකඩ. සුබ උදෑසනක්. ඔබ අදත් පැතිකඩ වැඩසටහන සමග. අද අපේ ආරාධිතයා ජාතික ජනබලවේගයේ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක විශේෂඥ වෛද්‍ය නිහල් අවේසිංහ මැතිතුමා. විශේෂඥ වෛද්‍ය නිහල් අවේසිංහ මැතිතුමා ලෝක සෞඛ්‍ය සංවිධානයේ අග්‍රදිග ආසියානු කලාපයේ හිටපු උපදේශකවරයෙක්. ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ ප්‍රධාන වසංගත රෝග විද්‍යාඥ හැටියට වැඩ කළ අද්දකින් තියෙන පළපුරුදු වෛද්‍ය වෘත්තිකයෙක්. අයිබෝන් වෛද්‍ය අවේසිංහ මැතිතුමා. අයිබෝන්. අවේසිංහ මැතිතුමනි, දැන් බොහෝ අය කියනවා දේශපාලනය පල්ලෙහාටම වැටිලා තියෙන. මඩම තමයි තියෙන්නේ. ඇයි එහෙම කියද්දී ඔබ කල්පනා කරේ මේ මැතිවරණ දේශපාලනයට යන්න? අශෝක, මම දේශපාලනය කියලා සලකන්නේ සාමූහික වගකීමක් තියෙන රාජ්‍ය පාලනයට මැදිහත් විය යුතු පිරිසක්, සාමූහිකව රැස් කරගත් ප්‍රතිපත්ති සමුදායක් එක්ක රටක් ජාති රටක ජනතාව ඒගොල්ලන්ගේ දැවෙන ප්‍රශ්න වලින් මුදවා ගන්න කරන විශාල ව්‍යායාමයක් හැටියට තමයි මම දේශපාලනය සලකන්නේ. ඉතින් ඒ දේශපාලනයට අපි ඍජුව සම්බන්ධ නොවුනට රාජ්‍ය සේවකයෙක් හැටියට අවුරුදු 27ක මේ රටේ සෞඛ්‍ය සේවයට දායක වෙන්න මට අවස්ථාව ලැබිලා තියෙනවා, ලැබුණා. ඒ අවස්ථාවෙන් මම උපරිම ප්‍රයෝජනය ගත්තා මගේ සේවා කාල සීමාවේදී. ඉතින් ඒ සෞඛ්‍ය සේවය තුළ අපි ලැබපු ජයග්‍රහණ ඇත්තටම දේශපාලන ලෝකයේ තුළ රට ලබාගෙන නැහැ. ඉතින් ඒ නිසා මා කල්පනා කරා, මම දැන් මං රාජ්‍ය සේවයෙන් ඉවත් වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා මං හිතුවා මං ඉතිරි කාල සීමාව මේ රටේ දේශපාලනයටත් මා රාජ්‍ය සේවයේ සඳහායි කැපවුණු කැපවීම කැපවෙලා අපිට හැකිනම් මේ දේශපාලනය මඩගොහරුවෙන් එළියට අරගෙන මේ රටේ ජනතාවට අවශ්‍ය කරන ඒ දැක්ම සහ වැඩපිළිවෙල ඉදිරිපත් කරන ආයතනයක් කෙම නැත්තම් ව්‍යවස්ථාදායකයක් නිර්මාණය කරගන්න මැදිහත් වෙන්න ඕනි කියලා. හැබැයි වෛද්‍ය අවේසිංහ මැතිතුමනි, මීට පෙරත් වෘත්තිකයෝ දේශපාලනයට මෑත කාලේ පිවිසලා තියෙනවා. විශ්වවිද්‍යාල උපකුලපතිවරු, අධිකරණ ශාස්ත්‍රයේ මහාධිකරණ විනිසුරුවරුන් මට්ටමේ අය, විශේෂඥ වෛද්‍යවරු අදකින් තියෙන වෘත්තීය වේදීන් දේශපාලනයට ගිහිල්ලා තියෙනවා. හැබැයි ඒ අය දේශපාලන ශාස්ත්‍රය සහ ඒ තලය වෙනස් කරනවට වඩා ඒකට ඇතුල් වුණු මේ වෘත්තීය වේදීන්ව දේශපාලනය විසින් ගිල ගැනීම තමයි අපි දැක්කේ. දැන් කොහොමද මේ අභියෝගය ජය ගන්න ඔබේ තියෙන සූදානම? අශෝක, ඒ මීට පෙර මේකට මැදිහත් වෙච්ච ඒ වෘත්තිකයෝ ඇත්තටම ඒ තෝරගත්ත මාවත්වල ගැටලු තිබුණා. ඒ කියන්නේ ඒගොල්ලෝ නිශ්චිත වැඩපිළිවෙලක් ඇතුලේ, එහෙමත් නැත්නම් දර්ශනයක් ඇතුලේ රට ගොඩනගන්න කියන ඌමනාව මත සංවිධානය වුණු සංවිධානයක් එක්ක නෙමෙයි ඒ දේශපාලන ගමන්වල යෙදුනේ. ඉතින් ඒ නිසා ඒගොල්ලන්ට වෙනත් විකල්පයක් තිබුණේ නැහැ. ඒගොල්ලෝ අර ඒ තිබිච්ච ධාරාවන් ඇතුළෙම තමන්ගේ හැකියාවන් මොට කරගෙන ඒවට අනුගත වුණා. නමුත් මා ඉතාමත්ම දුෂ්කර වුවත් මා තෝරාගෙන තියෙන්නේ ජාතික ජනබලවේගය. අපි ජාතික ජනබලවේගය නිර්මාණය කරලම තියෙන්නේ මේ රටට අවශ්‍ය කරන ප්‍රතිපත්ති ගොඩනගලා ඒ මත ගොඩනැගුණු ශක්තිමත් සංවිධානයක් හැටියට. ඉතින් අපිට ලොකු හැකියාවන් මේ වෙනකොට අපි ගොඩනගාගෙන තියෙනවා ප්‍රතිපත්ති මේ රාමුව තුළ. අපි විශ්වාස කරනවා ජනතාව අපිට ඇහුම්කන් දේවි කියලා. අද හෙට හෝ පමාවි හෝ කවදා හෝ මේ මාවතට පැමිණිය යුතුයි මේ රටේ ජනතාව. ඒ නිසා අපි මේ මූලික පියවර අරගෙන තියෙනවා එතනට එන්න. වෘත්තිකයෙක් හැටියට මා විශ්වාස කරනවා මේ රටේ ජනතාවට අවශ්‍ය කරන නිවැරදි දේශපාලන දැක්මත් ඒ වැඩපිළිවෙලත් ජනතාව අතරේ තහවුරු කරලා ජයග්‍රහණ ලබා ගන්නට යම්කිසි දායක වීමක් මට හැකි වේවි කියලා. ඒ නිසයි මම මේ මාවත තෝරගෙන තියෙන්නේ, පහසු මාවත් අතහැරලා. වෛද්‍ය අවේසිංහ මැතිතුමනි, දැන් ඔබ කියන කාරණෙත් එක්ක සලකලා බැලුවාම ප්‍රතිපත්ති, අදහස්, වැඩපිළිවෙල
මේක ලංකාවේ වමේ ව්‍යාපාරය මං හිතන්නේ 1930 ගණන් වල ඉඳලාම සකස් කරලා තියෙනවා විවිධ නම් යටතේ වෙන්න පුළුවන් විවිධ දේශපාලන පක්ෂ වලින් වෙන්න පුළුවන් නමුත් මේ වැඩපිළිවෙලක් ප්‍රතිපත්තියක් කියන අදහස වුන් හැමදාම ඉදිරිපත් කළා ඒ වුණත් මේක මිනිස්සුන්ට ළඟට ගෙනියන්න මිනිස්සුන්ට මේ ප්‍රතිපත්ති මේ අදහස් මේ යෝජනා වඩා සංවිධිත යෝජනාවලින් අලවි කරන්න බැරි වුණා නේද ඒ කියන්නේ සමාජ අලවිකරණය මොකද ඔබ වැඩ කරේ වසංගත රෝග අංශේ ඔබ ඒ ශාස්ත්‍රයේ ලොකු අධ්‍යක්ෂකමක් තියෙන කෙනෙක් මොකද මේ වසංගත රෝග වළක්වන්න නම් මිනිස්සු අතරට අදහස් අලුත් දේවල් විද්‍යාත්මක දේවල් ගෙනියන්න ඕන අලවි කරන්න ඕන සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඔබ ඉස්සලා නිවැරදිවම කිව්වා වගේ හැකියාව ලැබලා තියෙනවා ඒ වගේ අදහස් අලුත් දේවල් මිනිස්සු අතරට ගෙනියන්න ලංකාව අනිත් රටවල් එක්ක බලුවා අපිට කොතනද අඩුපාඩුව තියෙන්නේ කොතනද අපි මගහැරිලා තියෙන්නේ මේ දේශපාලනිකව වඩා විද්‍යාත්මක වඩා නිවැරදි දේවල් ඇයි අපිට මිනිස්සුන්ට අලෙවි කරගන්න බැරි අශෝක මම හිතන්නේ මෙතෙක් මේ රට පාලනය කරපු සියලු දේශපාලන කණ්ඩායම් ඒ කණ්ඩායම් තම තමන්ගේ පෞද්ගලික බලය ලබා ගැනීම එහෙම නැත්නම් පෞද්ගලික අවශ්‍යතා ඉෂ්ට කර ගැනීම වැඩපිළිවෙලක් හැටියට තමයි එහෙම නැත්නම් ක්‍රියාමාර්ගයක් හැටියට තමයි දේශපාලනයට අවතීර්ණ වෙලාම තියෙන්නේ ඒ නිසාම අපිට මගේ පහුගිය අධ්‍යක්ෂීමෙන් මට පේන්නේ මට දැනේ සුබසාධන ආර්ථික රටාවක් තුල තමයි මේ දේශපාලන මෙතෙක් පාලනය කරපු කඳවුරු දෙකම තමන්ගේ දේශපාලනය සීමා කරගත්තේ මේ සුබසාධන ආර්ථික රටාවකට ඒගොල්ලන්ට රට ගොඩනගන්න උවමනාවක් තිබුණේ නැහැ නමුත් තමන් හැමදාම බලයේ ඉන්න ඉතාමත්ම පහසු ජනතාවට දෙන්න පුළුවන් ඉතා සුළු දේවල් ජනතාවට දීලා ඒගොල්ලන් මං හිතන්නේ එක්තරා දුරකට හිර කරගෙන තමයි ඉන්නේ මේ දේශපාලනය තුළ බොහෝ දෙනා පෙළඹිලා තියෙනවා රැකියාවක් ලැබෙන්නේ අහවලා නිසා පාසලට ළමයෙක් දාගන්න පුළුවන් වෙන්නේ අහවලා නිසා එහෙම නැත්නම් ස්ථාන මාරුවක් ගන්න පුළුවන් වෙන්නේ අහවලා නිසා වයි දැවසේක මෙතුමනේ ඔබ කියන කාරණේ මට පැහැදිලි දැන් මේක ඉතාම හොඳින් ඒ වර්ගයේ දේශපාලනඥයෝ හොඳට මාකට් කරලා තියෙනවා දැන් මේක කඩන්නේ කොහොමද ඉතින් ඇත්තටම අපි මේ ජනතාව අතරට අපි යන්න ඕනි මේ ජනතාව තේරුම් ගන්න ඕනි දැන් මේ වෙනකොට මම කරමින් ඉන්නෙත් ඒක අශෝක මේ ජනතාවට සමීප වෙන තරමටම අපි සමීප වෙලා ජනතාවත් එක්ක සාකච්ඡා කරන තරමටම තමයි ඒගොල්ලෝ මේ පිළිබඳව වෙනත් විදිහකට බලන්න උත්සාහ කරන්නේ මම හිතන්නේ මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ ඇතිවෙච්ච දැන් ඇතිලා තියෙන තත්ත්වය ජනතාව තේරුම් අරගනිමින් ඉන්නවා මාස දෙකක අපි ඇඳිරි නීති කාල සීමාවක් ඇතුලේ අපේ රට මුළුමනින්ම ආර්ථික වශයෙන් බිඳ වැටුන බව ජනතාවට දැනුණා. ඇත්තට මම හිතනවා ඒ අර ඒගොල්ලන් හිටපු ඒ නිද්‍රාවෙන් මිදෙන්න හොඳම කාල සීමාවක් මේ ජනතාවට ලැබුණා කියලා. ඉතින් ඒ නිසා මේ ජනතාවත් එක්ක සාකච්ඡා කරමින් ජනතාව මේ පිළිබඳව දැනුවත් කරමින් සහ ඒ අයගේ සිතුම් පැතුම් වෙනුවෙන් අපේ වැඩපිළිවෙල සකස් කරගනිමින් තමයි අපිට ඉගෙන ගන්න වෙන්නේ මේ ක්‍රමය කොහොමද වෙනස් කරන්න කියලා. ඉදිරි පාර්ලිමේන්තුව ලංකාවේ සුවිශේෂ වගකීමකට උර දෙන්න වෙන පාර්ලිමේන්තුවක්. 2020දී කොවිඩ් අභියෝගය ආවා. කොරෝනා වෛරස් අභියෝගය ආවා. මේක ගෝලීය අභියෝගයක් කවුරුත් දැනගෙන හිටියේ නැහැ. මේ වගේ අභියෝගයක් ගැන මේ ප්‍රමාණයේ අභියෝගයක් ගැන මේ ප්‍රමාණයේ වසංගතයක් ගැන අධ්‍යක්ෂකව අලුත් පුදුමයටපත් වුණ හැමෝම ඒ නිසාම හරි අසීරු තැනකට ගියා. එක පැත්තකින් මේක වළක්වන්න දැන් එන්නත් හොයමින් ඉන්නවා. මේක සාර්ථක වෙයි කියන බලාපොරොත්තුව ලෝකෙ බොහෝ රටවල් වලින් දැනටමත් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. හැබැයි දැන් 2020දී අපිට එක අත්දැකීමක් තියෙනවා. දෙවනි පාර මේ වගේ අසීරුවට නොයන්නට වැඩපිළිවෙලක් ජාත්‍යන්තරව වගේම ජාතික මට්ටමෙන් සකස් කරගත යුතුමයි. අත්දැකීමක් නැති වෙලාවේ වලේ වැටුණ එක තේරෙනවා. දෙවනි පාරට එහෙම වෙන්න දෙන්න බෑ. ඒ නිසා ඔබ වැනි අය
මේ වෙලාවේ අපේ ව්‍යවස්ථාදායකයට අලුත් අත්දැකීමක් ගේන්න හැකියාව තියෙන විභවය තියන අය. ඔබේ ප්‍රමුඛ යෝජනා මොනවද මේ වගේ වසංගතයන් ජය ගන්න. මේ වගේ ගෝලීයව පැතිරෙන ලංකාව වඩාත් අභියෝගයට ලක් වෙන මෙවැනි වසංගතයන්ට ජය ගන්නට මොනවද ඉදිරි පාර්ලිමේන්තුවක් කළ යුතු දේ? अशोक अत्र ओनेम वसंगतया विशेषेम मे वगे गोलीय वसंगतेकट मून दिनकट इतामात्म वेदगत कारणे तमाय इक्मनिंग प्रतिचार दक्वीम मंगिताने ए एहम मे गोलीय वसंगतेटत इक्मनिंग प्रतिचार दक्कपु रटवल सहन दुरट हेकियावक् लबुनाय रटवल वलट वसंगतेट मून दीमेदी एक पालने करगन एकट मून दिन्न अवम मरण संख्या वक् तबागन इति एक मेक इक पार अट इगनगन मारु मेक अलुद्यासा मेतन दि दैंग अट ईलंग पीवरे दि वेदगत्वेन्नी दैंग अभी मेवेनकोट मारतु इकुलस्वेन दैं पासे मम मारतु इकुलाट पेर गन कथाकरान्नी नहें इतन अट सहन अतपसुवीं टीका कुना नमुत मारतु इकुलस्वेन दैं पासे अपे रट किसियां प्रमाणेक पालने अक्रगणतीनो मेवेनकोट सुलसुलु अतपसुवी एरेन्नट नमुत मेकें अदहस्वेन्निने अपि मे गेटलुवें संपूर्णे मिदिला कियला मुलु लोके मेमाई तावमत लोके मुल अव अदियरे रोगे पालने करगत्तत वरिं वर रोग मतुवी मुलु लोके पुराम मेवेनकोटत सिद्धवीं तीनो दैन अपिट निश्चित वशेम सूदानं वेतु दे तमाई मे रोगे मे तरां सरलाइकेल अपी सलकुवाट यम किसी विधियकिं अवदानं खंडायं वलट मे रोगे पेतुरुनो विशेषेम सिरकांदवरुवल एहम नैत्तां मद्रव्य वलट एब्बहिवन्नन अतर एहमत नैत्तां होस्टल शिष्य निवास नेवासिकागार पासल वगे स्थान वलट मे रोगे पेतुरुनो विशेषेम फैक्टरी वगे तैंग वलट रोगे पैतरुनो बरपतल अपिट गेटलु मद्वेन पुलवा इतिंग एनिसा अपी एकट सूदानमिंग इन्नोनी निरंतरवम ए पलवेनी एक देवेनी एक मे रोगे गेन मे तीयन अडु सलकिल्ल दैन मे वेनकोट एतिला तीयन अडु सलकिल्ल निवेरदी करगन्न लोकसाक्ष संविधाने निरंतरेम अपिट कियान्नेत अपी अपे अद्यकीम तुल अभी गणगणती एन्ने जनताव धनुवत्कीम इलंगट ए आय मे संदा गन्ना क्रियामार्गवल संबंधकणीम सह मे विषय पीलिबांधव ए आय धनुवत्कला ए आय गे मे पीलिबांधव गत क्रियामार्ग तमंतम गन्न ए आय बलवत्कीम तमाय अत्रम अभी मे काल सीमावतुल करन्नत्तोनि इद्रेदी करणत्तोनी अभी ये कार्य हरियट करोत्ते कियाने एडुकेशन एनकेजमेंट एंपावरमेंट कियन एक कार्य अभी हरियट कलोत्त जनतावत् समग अपिट पुलुवां वेवी सहन दुरट एके मेकिंग वेन्न कियन इदिरियट वेन्न तियन गट्लु अवम करगन्नट बिंबट्टमेदी पुद्गलयो अपि पोदु जनताव देवल करन्नट अवश्यई වසංගතයක් පාලනය කිරීමේදී හැබැයි එතනට සීමා වෙලා බෑ රට ප්‍රතිපත්ති සම්පාදකයෝ සහ ප්‍රතිපත්ති මේකට ගැළපෙන ලෙස සකස් කරගත යුතුයි ඒ සඳහා මොන වගේ දේවල්ද කළ යුතු අපි ඒ ගැන මේ විරාමයෙන් පස්සේ සාකච්ඡා කරමු අතිකඩ බණවතත් පැතිකඩ වැඩසටහන සමග අද පැතිකඩ වැඩසටහනේ අපේ ආරාධිතයා ජාතික ජන බලවේගයේ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක විශේෂඥ වෛද්‍ය නිහල් අබේසිංහ මැතිතුමා. අබේසිංහ මැතිතුමනි අපි කතා කර කර හිටියේ දැන් මේ කොවිඩ් වසංගතයෙන් අපිට දැන් අත්දැකීමක් තියෙනවා. ප්‍රතිපත්ති සම්පාදකයෝ හැටියට, ව්‍යවස්ථාදායක හැටියට, පාර්ලිමේන්තුව හැටියට ඉදිරි පාර්ලිමේන්තුවට ලොකු කාර්යභාරයක් තියෙනවා මේ වගේ අවස්ථාවකට මුහුණ දෙන්න.
සලසුම් කරන්න. අපි ඒ සලසුම් වලදී මුල් තැන දිය යුත්තේ මොනවටද? අශෝක දැන් මේ රෝගය හඳුනා ගැනීමම තමයි ප්‍රධාන වශයෙන්ම රටකට වැදගත් වෙන්නේ. ඒ නිසා අපිට අවශ්‍ය කරන පරීක්ෂණාගාර පහසුකම් රටේ සියලුම දිස්ත්‍රික්ක වලට හරියට අපි යොමු කරලා වැඩපිළිවෙලක් අපිට තියෙන්න ඕනේ රටක් හැටියට. ඒකම අපි හඳුනා ගත්තාම යම්කිසි ආකාරයකට රෝගය රෝගීන්ට ප්‍රතිකාර කිරීමට රෝහල් පහසුකම් සහ නිරෝධායන පහසුකම් තියෙන්න ඕනේ ආශ්‍රිතයින්ට. ඒතර රෝහල් පහසුකම් පැත්තෙන් ගත්තොත් අපිට රෝහල් හොඳ පද්ධතියක් තියෙනවා. නමුත් ඒ පද්ධතියේ ඉන්න රෝහල් සේවකයින් සහ අපිට තියෙන උපකරණ අපිට තියෙන ඒ සම්පත් සීමිත ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ නිසා අපි ඒ රෝහල් සේවකයින් වෛද්‍යවරුන් සහ එදින නිලධාරීන් ඇතුළේ කාර්ය මණ්ඩලය ශක්තිමත් කිරීමත් සහ ඒ අයගේ දැනුම උපරිම තලයට ගෙන ඒමත් පහසුකම් වැඩි දියුණු කිරීමත් අපි ඒ පැත්තෙන් අපි කරන්න ඕනි. කිසියම් ආකාරයකට රෝගය පැතිරෙන්න ඉඩක් ඇති වුණොත් රෝගීන් හඳුනාගෙන රෝගීන් වෙන් කරලා අවශ්‍ය පරීක්ෂණ කරලා ඒ රෝගීන්ට ප්‍රතිකාර කරන්න. ඒ කාර්ය කරන අතරතුරේ මේක අපිට මේ රෝගය විශේෂයෙන්ම COVID-19 අපිට සම්පූර්ණයෙන් වළක්ව ගන්න ඉඩ ලැබෙන්නේ කවදා හෝ අපිට එන්නතක් නිෂ්පාදනය වූ විට. දැනටත් ලෝක සෞඛ්‍ය සංවිධානය අපිට කියනවා එන්නතක් නිෂ්පාදනය වුණොත් එයට ලෝක සෞඛ්‍ය සංවිධානය මැදිහත් වෙලා ලෝකයේ සියලුම රටවල්වල ජනතාවට එන්නත ලබා දෙන්න නිසි වැඩපිළිවෙලක් සකස් කරනවා කියලා. හැබැයි ඒක ඉබේ වෙන්නේ නැහැ. ඒකට රටක් හැටියට අපි මැදිහත් වෙන්න ඕනි, වෘත්තිකයෝ හැටියට අපිට මැදිහත් වෙන්න වෙනවා ඉදිරියට. ඒකම අපි මිලියන 21ක ජනතාව මේ රටේ එන්නත් කිරීමකට භාජනය කරන්න අපිට සිද්ධ වෙනවා ඉදිරියේදී යම්කිසි දවසක එහෙම එන්නතක් සකස් කරගත්තාම. ඒකට ඒකට අවශ්‍ය කරන ඒ වැඩපිළිවෙල සහ සම්පත් සෞඛ්‍ය අමාත්‍යාංශයට සතු වෙන්න ඕනි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සවිබල ගන්නවන්න ඕනි. ඒ වගේ වැඩපිළිවෙලකට පුළුල් වැඩපිළිවෙලකට. ඉතින් ඒකට හැකියාව සහ අධ්‍යක්ීම් අපේ රටේ සෞඛ්‍ය සේවයට තියෙනවා. නමුත් අවශ්‍ය කරන සම්පත් සපයලා ඒ අයට මඟ පෙන්වීම, නිවැරදි මඟ පෙන්වීමක් දක්වලා අපිට යන්න ඒ සඳහා ව්‍යවස්ථාදායකට නියමිත වගකීමක් තියෙනවා. ඒකට අවශ්‍ය කරන සම්පත් පරිහරණයේදී ඒකට මැදිහත් වෙන්න ඒ අවශ්‍ය කරන පහසුකම් සැපයීමේ. දැන් ඔබ නිවැරදිවම කිව්වා අපි සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සම්පත් දැනටමත් තියෙනවා, හොඳ නෙට්වර්ක් එකක් තියෙනවා. හැබැයි ක්ෂේත්‍රයේ ඉන්න නිලධාරීන්ව මානසිකවත් පුහුණු වෙනුත් ඉස්සරහට ගෙනේම අවශ්‍යයි කියලා. වෛද්‍ය අවශ්‍යක මැතුමනේ අපි මේ පහුගිය දවස්වල දැක්කා රාජ්‍ය සේවයේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේම නෙවෙයි මහ බැංකුවේ වෙන්න පුළුවන්, බන්ධනාගාරවල වෙන්න පුළුවන්. ඒ රාජ්‍ය සේවකයන් ඉලක්ක කරලා දෙහි කපනවා. දැන් මේ තත්ත්වය දැන් මේ සෞඛ්‍ය ක්ෂේත්‍රය මේ වගේ තීරණාත්මක සේවාවල මේ රාජ්‍ය සේවකයෝ මත දේශපාලනඥයෝ ඇති කරන පීඩනය ඔබ කොහොමද දකින්නේ? අශෝක මම අවුරුදු 27ක් මේ රටේ රාජ්‍ය සේවයේ හිටියා. ඇත්තටම රාජ්‍ය සේවකයින්ගේ ප්‍රශ්නයක් නෙමෙයි මේ අකාර්යක්ෂමතාවයක් තියෙනවා නම්, එහෙම නැත්නම් අපිට ලබාගත හැකි ප්‍රතිඵල අපි ලබා ගන්නේ නැත්නම් ඒක රාජ්‍ය සේවකයාගේ ප්‍රශ්නයක් නෙමෙයි. මම නම් දකින්නේ ඒක කලමනාකරණ ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඇත්තටම මේ ආයතන තියෙනවා, අපි ආයතන නෙට්වර්ක් එකක් තියෙනවා රට පුරාම ඉතාමත්ම බලගතු අපිට අවශ්‍ය කරන ඒ ක්‍රියාමාර්ග ගත හැකි. මේ රාජ්‍ය සේවකයින්ට මේ ඇත්තටම රාජ්‍ය සේවයට ගැනීම ස්ථානමාරු ඊළඟට මේ රාජ්‍ය සේවයේ ඒ අයගේ ගන්නා සේවාවන් වලදී ඇත්තටම නොයෙකුත් අඩුපාඩු මේ කාල සීමාවක් තුලම රට තුල ඇති වෙලා තියෙනවා. විශේෂයෙන්ම පත්වීමක් දෙන්න දේශපාලන සුදුසුකමක්, එහෙමත් නැත්නම් දේශපාලන හිතවත්කමක්, ඒ වගේ එහෙම නැත්නම් දැන් උපාධිධාරීන්ට විෂයක් පිළිබඳව දැනුම තියෙන හොඳ අධ්‍යාපනයක් තියෙන අය ඒගොල්ලන්ට රැකියාවකට අන්තර්ගත වෙන්න නිශ්චිත වැඩපිළිවෙලක් නැහැ අපේ රටේ. කවුරු හෝ කාගේ හෝ
පසුපස ගිහිල්ලා තමයි ඒගොල්ලන්ට මේ රැකියාව ලබා ගන්න. ඉතින් රැකියාවක් ලබාගත් දවසේ ඉඳන් ඒගොල්ලෝ බලන්නේ තමන්ගේ එදිනෙදා අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න. ඉතින් එතකොට ඇත්තටම අපිට අර විධිමත් යාන්ත්‍රණයක් තුල හොඳ පරිපාලන රටාවක් තුල ඉලක්කගත ප්‍රතිඵල ලබන්නට සංවිධිත වැඩපිළිවෙලක් නැහැ අපේ රාජ්‍ය සේවය තුල. ඒ නිසා තමයි බොහෝ විට අපිට ඒක කාර්ය කරගන්න බැරි වෙලා තියෙන්නේ. ඔබතුමා ඊටම වැදගත් කාරණයක් මතු කරන්නේ. දැන් අපිට විධිමත් වැඩපිළිවෙලක් නැහැ. ඔබ නියෝජනය කරන කළුතර දිස්ත්‍රික්කයේ ඔබ මෙවර මැතිවරණයට ඉදිරිපත් කරන කළුතර දිස්ත්‍රික්කයේ විශේෂයෙන් ඔබ ප්‍රමුඛ කොටගෙන සිටින හොරණ ප්‍රදේශය. දැන් මේ හොරණ අඟුරු වාතට මේවයි හැම අවුරුද්දම ගම් වතුර එනවා. ගම් වතුර ආවහම කළුතර මෝයකට කපනවා. කැලිඩෝ වෙරළ මෝයකට කපලා කුළුල් කරනවා ගම් වතුර බසින්නට ඕනයි කියලා. හැම අවුරුද්දෙම මේක කරනවා. දැන් මේ සැරේ ගම් වතුර එන්න පෙර වලිත් දැම්මා. කැලිඩෝ වෙරළ පුරවන්න. දැන් මේවා එක එකට අසම්බන්ධිත එකිනෙක සමග සම්බන්ධ නොවන හරිම කියන්නේ අපි රුපියල් මිලියන ගණන් වියදම් කරනවා නැවත නැවත අවුරුදු පතා. වෛද්‍ය අපේසිගේ මැතිතුමනි මේ தත්වය ඔබ දැන් දේශපාලනඥ. ඔබ මේ අභියෝග ජය ගන්න මොකද යෝජනා කරන්නේ? අශෝක ගම් වතුර කළුතර දිස්ත්‍රික්කයේට කළුගඟ දෙපස තියෙන ජනතාවට අලුත් දෙයක් නෙමෙයි. මගේ මතකය 1960 වසර තරකා පසුපසට යනවා. හැම අවුරුද්දකම ගම් වතුරකට මුණ දුන්නා. අපි කුඩා කාලේ අපි ලෑස්ති වෙලා හිටියා. දැනුත් මං හිතන්නේ ඒ ගඟාසබඩ ගෙවල් වල ඕනෑම ගෙදරක ඔරුවක් තියෙනවා හදිසි අවස්ථාවක වෙනත් තැනකට යන්න. ඉතින් මෙන්න මේ කාලයක් තිස්සේම අත්විඳින අත්දැකීමක්, විශේෂයෙන්ම ගඟ දෙපස ජනතාව කළුගඟ දෙපස. ඉතින් මේක තවත් පුළුල්ලා තිනවා මේ වෙනකොට. ඒ කියන්නේ මොයකට පළල් කිරීම නිසා, කැලිඩෝ වෙරළට හානි වීම නිසා දැන් මුහුදු වතුර ගඟ දිගේ ඉහළට යනවා. අවුරුදු 10ක් තිස්සේ ඒ ප්‍රදේශවල ජනතාව මුහුදු වතුර තමයි වානය කරන්න සිද්ධ වුණේ. ඉතින් මේකට නිශ්චිත විසඳුමක් අපිට අවශ්‍යයි. ඒ විසඳුම ඇත්තටම මෙහෙම එදිනෙදා ගම් වතුරක් එනකොට ඒ වෙලාවට ගන්න තියෙන ක්‍රියාමාර්ග ගනිමින් ඊට පස්සේ සම්පූර්ණයෙන් අමතක කරමින් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. මේකට තිරසාර විසඳුමක් අවශ්‍යයි. සියලු දිනාගේ මැදිහත් වීමෙන් දීර්ඝකාලීන වැඩපිළිවෙලක් තුල තමයි මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙන්නේ. නමුත් මේ අපේ තියෙන දේශපාලන වෙනස් වීම වෙන රටාව අනුව ඇත්තටම බලය ලබා ගන්න හැම කණ්ඩායමක් මෙතෙක් ඉතිහාසයේ බලය රඳව ගන්න යම් කිසි ක්‍රියාමාර්ග ගත්ත මිසක් රටට වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා මොන දැක්ම වුණත් ඒ කිසිම දැක්මක් ක්‍රියාත්මක කරලා ප්‍රතිඵල ඉලක්ක කරගෙන ප්‍රතිඵල ජනතාව වෙතට ගෙනිලා ඊළඟ මැතිවරණයට මූණ දෙන වැඩපිළිවෙලක් තිබුණේ නැහැ. අපි කළමනාකරණයේදී ඉගෙන ගන්න කිසිම දෙයක් අපි ඇත්තටම දේශපාලනයේදී භාවිතා කරලා නැහැ. අපි ආයතනිකව අපි ජයග්‍රහණ ලැබලා තියෙනවා නම් රටේ රාජ්‍ය සේවය තුල හෝ පෞද්ගලික සේවය තුල ඒ පුද්ගලයින්ගේ හැකියාවන්, දක්ෂතා සහ කැපවීම මත තනි තනිව වෙන් වෙන්ව ලබාගත් ජයග්‍රහණ. ඒ ජයග්‍රහණ නිසා තමයි මේ තරමටවත් මේ රට රැකිලා තියෙන්නේ. එහෙම නැති වුණා නම් ඇත්තටම මීටත් බොහෝ කලකට පෙර අපේ රට ඉතාමත්ම බංකොලොත් තත්ත්වයට පත් වෙලා. බංකොලොත් තමයි. නමුත් මීටත් ඉක්මනින් ඒක වෙන්න තිබුණා. රාජ්‍ය සේවයේ සහ පෞද්ගලික සේවයේ තමන්ගේ ශක්තියෙන් ඒ ආයතන ගොඩනගාගෙන ප්‍රතිඵල ලබා ගන්න කැපවුණු පුද්ගලයින් නොසිටියා නම්. අපි මේ මැතිවරණය දිහා බලද්දී ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු ජාතික ජන බලවේගය අපි මැතිවරණ සටන තුල දකිනවා. ඔබ වැනි පිරිස් මේකට එකතු වෙලා තියෙනවා, වෙනද නොහිටපු අය ඉන්නවා. ඒත් වෛද්‍ය අපේසිගේ මැතිතුමනි දැන් තියෙන චෝදනාවක් තමයි ජාතික ජන බලවේගය වෙනද ජනතා විමුක්ති පෙරමුණ ආමන්ත්‍රණය කරපු පිරිස් වලට නෙමෙයි ආමන්ත්‍රණය කරන්නේ. දැන් ඒගොල්ලොත් මැද පන්තිය තමයි ආමන්ත්‍රණය කරන්නේ. මෙන්න මේක චෝදනාවක් හැටියට මතුවෙනවා. ඒ නිසා
කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ ජාතික ජන බලවේගය තමන් හිටපු තැනින් උඩට මැද පන්තිය ආමන්ත්‍රණය කරන දේශපාලන ව්‍යාපාරයක් බවට පත් වෙමින් තියෙනවා කියලා මේක ඇත්තද අශෝක ඇත්තරම මෙහෙමයි අපි අපි ඉදිරිපත් අපි කරන්නේ ප්‍රතිපත්තිමේ දේශපාලනය ඒ ප්‍රතිපත්තිමේ දේශපාලනය තේරුම් ගත හැකි කණ්ඩායම් තමයි මුලින්ම මේ අවශ්‍යතාවය තේරුම් ගන්නෙ ඒ නිසා අපිට දැනෙනවා හැඟෙනවා අපිට අපිට ඉතාමත්ම සමීප වෙන්නේ අපිත් සමග මේ සාකච්ඡාවට නිරන්තරයෙන්ම සහභාගී වෙන්නේ උගත්කමක් එක ජීවිතයට එකතු කරගත්ත ජනතාව. ඉතින් ඒ නිසා ඒක ස්වභාවයෙන්ම මේ රටේ දැන් තියෙන තත්ත්වය මේ මාධ්‍යම් පාන්තික ජනතාව පහළ මාධ්‍යම් පන්තියත් ඉහළ මාධ්‍යම් පන්තියත් ඇත්තටම මේ වෙලාවේ මේ රටේට අවශ්‍ය කරන වෙනස ප්‍රාර්ථනා කරනවා වෙනසත් එක්ක අපිත් එක්ක යම්කිසි ගමනක් යන්න සූදානමින් වීමින් ඉන්න බව අපි තේරෙනවා අපිට තේරෙනවා ඒ නිසා අපිට පහසුයි මේ අපේ ප්‍රතිපත්ති මේ දේශපාලනය අපිව තේරුම් ගන්න අපිව අපි අපිව කියවිය හැකි පුද්ගලයන් සමග ආරම්භ කරන්න අපි එතනින් නවතින්නේ නැහැ අනිවාර්යයෙන්ම අපි මේ කාර්ය ප්‍රතිපත්තිමේ දේශපාලනය තුළ මේ සාකච්ඡාව කරගෙන ගිහින් අපි සියලුම රටේ ජනතාවත් එක්ක මේ සාකච්ඡාවට අපි යනවා හැබැයි අපිට අපිට පේනවා දැනෙනවා අපි සාමාන්‍ය ජනතාවත් එක්ක මේ සාකච්ඡාව කරනකොට ඒගොල්ලෝ හැම වෙලාවෙම බලාපොරොත්තු වෙන්නේ මොකක් හරි ඒගොල්ලන්ට වාසි සහගත තත්ත්වයක් අපිට ඉදිරියේදී අපිට හැකියාව ලැබෙයි කියලා හිතෙනවා මෙවර අපි ජාතික ජන බලවේගයේ බලගතු නියෝජනයක් ව්‍යස්තදායකය තුල පාර්ලිමේන්තුව තුල සකස් කරගත්තොත් අපිට ඒ ඉඩ හසර ලැබෙනවා අපි විශ්වාස කරනවා ඉදිරියේදී අපිට හැකි වේවි කියලා මේ රටේ සියලුම ජන කොටස් වලට අපේ ප්‍රතිපත්තිමය දේශපාලනය ගෙනියන්නත් ඒගොල්ලන්ට මේකට අපේ සාකච්ඡාවට මැදිහත් වෙලා අපිටත් ඒගොල්ලන්ගෙන් ඉගෙනගෙන ඒගොල්ලන්ට අවශ්‍ය කරන ඒ පරිසරය ගොඩනගන්න අපිට මැදිහත් වෙන්න පුළුවන් වේවි කියලා ඔබතුමා කියන කාරණේ කියන්නේ මේ දෙපැත්තටම ඉගෙන ගන්න තියෙනවා ඉඩක් කියන එක. ඒ කියන්නේ මේ ජාතික ජන බලවේගය වගේ දේශපාලන ව්‍යාපාර වලටත් ඉඩක් තියෙනවා ඡන්දදායකයන් ඉගෙන ගන්න. ඡන්දදායකයටත් අවස්ථාව තියෙනවා ප්‍රතිපත්ති සහ දේශපාලන පක්ෂවල මොනවද වැඩපිළිවෙළවල් මොනවද ප්‍රතිපත්ති කියන එක ගැන අධ්‍යයනය කරන්න. වෛද්‍ය අභිෂේක මහත්මනි දැන් මේක හරි වැදගත් වෙනවා. මොකද දැන් ප්‍රතිපත්ති වැඩපිළිවෙල මේවට බිමේදී ලොකු වටිනාකමක් නැති බවයි පේන්නේ. ඒවා නිකන් සැරසිලි වගේ පොත් ප්‍රතිපත්ති ප්‍රකාශ මේවා අච්චු ගහලා ලස්සනයි. හැබැයි මේවා ප්‍රායෝගිකව කොයි විදිහටද පාවිච්චි වෙන්නේ? ඇත්තටම පාවිච්චි වෙනවද? ඇත්තටම අපේ බිම දේශපාලනයේදී මේවට වටිනාකමක් තියෙනවද? ඇත්තටම අශෝක අද වෙනකොට සාමාන්‍ය ජනතාව කිසියම් එතරම් ලියවිල්ලක්වත් ඒ තරම් උවමනාවෙන් කියවලා තේරුම් ගන්න එතරම් උනන්දුවක් දක්වන්නේ නැහැ කියලා අපිට තේරෙනවා. නමුත් අපිට ඒක එහෙම විය යුතු නැහැ. මොකද අපේ රටේ ජනතාව සෑහෙන අධ්‍යාපනයක් ලබා ගත්ත අය. නමුත් සංඛ්‍යා ලේඛන අපිට කියනවා ආසන්න වශයෙන් 30%ක්වත් මේ රටේ වැඩිහිටි ජනතාව 9 වෙනි පන්තිය දක්වා ඉගෙනගෙන නැහැ කියලා. ඉතින් ඒ නිසා අපිට තියෙනවා ඒ අයට තේරෙන භාෂාවෙන් ඒ අයත් එක්ක ලොකු ගනුදෙනුවකට යන්න මේ කරන වෙනස් අපි යෝජනා කරන වෙනස් කිරීම් පිළිබඳව. මොහොත්ම ස්තුතියි වෛද්‍ය අභිෂේක මහත්මනි. අපි ඔබතුමාට සුබ පතනවා ඉදිරි මහමැතිවරණය වෙනුවෙන්. අතිකඩර